සුබ දවසක් JS Electronics YouTube නාලිකාවට සැපමිනි ඔබ සියලු දෙනා වෙනද වගේම ඉතාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද සුපුරුදු පරිදි තවත් එක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් ඔබ වෙත ගේන්න අදහස් කරනවා. හරි. අපි දැන් තව වෙලා ගන්න නැතුව වීඩියෝ එකට යමු. අද වීඩියෝ එකෙන් මම අරන් ඇවිල්ලා තියෙන්නේ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ නියැලෙන අයට, ඒ වගේම ලැබොරටරිස් වලට, ඒ වගේම ඉලෙක්ට්‍රොනික උගන්වන මේ අයට, ඒ වගේම මේ ක්ෂේත්‍රයේ නියැලෙන අයට ඉතාමත්ම ප්‍රයෝජනවත් උපකරණයක් ගැන විස්තර ගෙනෙන්න. හරි. අපි දැන් බලමු මේ මොකක්ද කියලා. මේක Riden එහෙම නැත්නම් Riden සමාගමෙන් නිපදවන RD6006 කියන DC programmable DC bench power supply එක. ඇත්ත වශයෙන්ම මේක යුරෝපයේ ඒ වගේම ඇමරිකාවේ වගේ වෙනත් රටවල් වල මම YouTube එකෙන් සෑහෙන බැලුවා මේක ගැන. ඉතාම ජනප්‍රිය උපකරණයක්. ඒ මොකද කියලා කියනවා නම් මෙහි build quality එක, ඒ වගේම functionality එක ඉතාම උසස්, ඒ වගේම ඉතාම අනර්ග තත්ත්වයේ තියෙනවා. ඉතින් මුලින්ම කියන්න අද වීඩියෝ එකෙන් මම ගේන්නේ මේ head unit එක, ඒ කියන්නේ main unit එක, සහ මේකේ යට තියෙනවා මේක install කරන enclosure එක, ඒ කියන්නේ මේකේ cover එක, ඒ වගේම මෙතන තියෙනවා Wi-Fi module එක, ඒ වගේම මේක මෙතන තියෙනවා මේකේ power supply එක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගේන්න අදහස් කරන්නේ මේක මම අදහස් කරන් ඉන කොටස් තුනකට මේ වීඩියෝස් තුනක් අප්ලෝඩ් කරන්න. පළවෙනි වීඩියෝ අද වීඩියෝ එකෙන් මම අදහස් කරන්නේ මේක අන්බොක්ස් කරලා මේක ගැන විස්තරයක්, ඒ කියන්නේ මේකේ මොකක්ද කියන එක හඳුන්වා දීමක් සහ අන්බොක්සින් එකක් කරන්න. ඉතින් මේක තමයි මේකේ head unit එක. මේ මම කියපු දේවල් මම වෙන වෙනම තමයි දරස් ආයතනෙන් ඕඩර් කරේ. ඉතින් මේක තමයි ඒකේ head unit එක. ඒ වගේම මේක තමයි මේකේ power supply එක. ඒ වගේම මේ S400 කියන්නේ මේක තමයි මේකේ මේක සවිකරන මේ enclosure එක. ඒ වගේම මේකට ඒ කියන්නේ මේ head unit එකට සම්බන්ධ වෙන මේ Wi-Fi module එක. හරි. අපි ඉතින් ටිකක් දැන් එකෙන් එක විස්තර කරන්න අපි දැන් වීඩියෝ එකට යමු. දැන් අපි මුලින්ම මේකේ මේ head unit එක, ඒ කියන්නේ මෙන්න මේ head unit එක ගලවලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. හරි. අපි මේකේ දැන් මේකේ මෙතනින් මෙහෙම ගලවලා බලමු. හරි. අපි දැන් මේක මේ පොලිතින් එක අයින් කරගත්තා. හරි. දැන් මේක තමයි මේකේ head unit එක. මේක ඊටාම ලස්සනට මේකේ පින්තූරේ උඩින් ලියලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා RD6006 DC power supply කියන එක. මේ Riden එහෙම නැත්නම් Riden එක විදිහට කියනවා. මේ RD6006 මේ මොඩල් නම්බරෙන් මේගොල්ලෝ අදහස් කරන්නේ 6006 කියන්නේ 60 volts 6 amperes. ඒ වගේම මේකේ තියෙනවා 6018, 6024, 6048. ඒ කියන්නේ අපි කියමුකෝ 6012 කියලා. ඒ කියන්නේ 60 volts 12 ampere. 6018 කියන්නේ 60 volt 18 ampere. ඉතින් මෙතන තියෙනවා මේක 6 ampere එකක් DC power supply. ඒ වගේම මෙතන තියෙනවා Riden කියලා ඒගොල්ලන්ගේ brand name එක. මෙතන ලියලා තියෙනවා Riden your reliable power partner කියලා. එතකොට මෙතන තියෙනවා මේගොල්ලන්ගේ
සම්පූර්ණ මෙතන තියෙනවා DC මේකේ තියෙනවා input voltage එක DC 6 volt to 70 volts output voltage එක තියෙනවා DC 60 volts 0 to 60 volts output current එක ඇවිල්ලා 0 to 6 ampere output power එක ඇවිල්ලා 0 to 360 watts එතකොට මේකේ තියෙනවා මේගොල්ලන්ගේ factory එකේ විස්තර තියෙනවා made in China කියලා මෙතන තියෙනවා හරි අපි දැන් මේක ගලවලා බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා හරි අපි එහෙනම් මේක ගලවමු හරි මේක ගලවපු ගමන්ම ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේකේ Riden DC power supply කියලා මේගොල්ලන් මෙතන QR code එකක් දීලා තිනවා මේක මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යන්න තමයි ඒක දීලා තියෙන්නේ හරි මේකත් ඉතින් අපි පැත්තකින් තියමු මෙතන ඇත්තටම මේගොල්ලන්ගේ තියෙනවා මේ රිජි ෆෝම් එකක් මේ තියෙන්නේ මේගොල්ලන්ගේ මෙතන තියෙනවා කනෙක්ටර්ස් දෙකක් පැත්තකින් තියමු මෙතන තියෙනවා මේගොල්ලන්ගේ temperature external temperature probe මේ තියෙන temperature probe එක මේ thermocouple එක සම්බන්ධ කරන එක මෙතන තියෙනවා එතකොට මෙතන සිලිකා ජෙල් වගේක් තියෙනවා මෙතන තියෙනවා පොඩි fuse එකක් මේ තියෙන ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන චූටි fuse එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ එතකොට අපි දැන් බලමු මේක එළියට අරන් බලමු හරි අපි බලමු මේකේ වෙන මොකුත් තියනවද කියලා වෙන මොකුත් නැහැ හරි මේකේ තියෙනවා අපිට මේකට දාමු fuse එක දාලා මේක fuse එක සමගින් පැත්තකින් තියමු හරි මේක තමයි මේගොල්ලන්ගේ main unit එක බලන්න මේකේ build quality එක look and feel එක සහ build quality ඉතාම අනර්ග තත්ත්වයේ ඉතාමත්ම අනර්ග තත්ත්වෙන් තියෙනවා මේක build quality එක. ඇත්තටම මම මේක දැකලා ආස හිතිලා ගත්තේ මොකද මේක ගොඩක් යුරෝපයේ සහ ඇමරිකාවේ අය සෑහෙන්න මේක ගැන රෙකමන්ඩ් කරලා තියෙනවා. හරි. මෙතන තියෙනවා power on off switch එකක් මෙතන පෙන්නනවා ඔයගොල්ලන්ට. power on off switch එක. මෙතන තියෙනවා shift key එක. මේකේ තුන්වෙනි කොටසේදී මේක functionality එක ගැන මම සම්පූර්ණ වීඩියෝ එකක් ගේනවා. දැනට මම මේකේ සාමාන්‍යයෙන් basic introduction එකක් කරන්නම්. මෙතන තියෙනවා memory, මෙතන තියෙනවා current setting, eye setting එක, මෙතන තියෙනවා voltage setting එක, මෙතන තියෙනවා keypad එක, මෙතනින් enter කරන්න පුළුවන් අපිට keypad එක, මෙතන තියෙනවා up down arrows, මෙතන තියෙනවා enter key එක, මෙතන තියෙනවා ඒකත් එහාට මෙහාට කරන්න පුළුවන් දෙයක, මෙතන තියෙනවා power supply on off switch එක, මෙතන තියෙනවා rotary encoder එක කරකවන්නත් පුළුවන් එක rotary encoder එක, මෙතන තියෙනවා output එක DC output plus DC output minus ඒ කියන්නේ positive negative එක මෙතන තියෙන විශේෂ ටර්මිනල් එක මේ මම කිව්වේ මේකේ functionality test එකේ මම සෑම දෙයක්ම කියලා දෙන්නම් මේක තියෙන්නේ මේකෙන් පුළුවන් බැටරි charge කරන්න ඒ කියන්නේ මේක program කරලා ඒ කියන්නේ මේකේ බැටරි එකේ maximum voltage එක ආපුවම off වෙන්න minimum voltage ආපුවම මේ off වෙන්න ඒ වගේ functions ඇතුළත් කරන්න පුළුවන් මේකේ තියෙනවා මේ බැටරි charge එකක් මේකේ තියෙනවා එතකොට මෙතන තියෙනවා micro USB output එකක් මේක ඔයගලන්ගේ PC software එකක් තියෙනවා මේකට මේගොල්ලන්ගේ website එකේ තියෙනවා ඒ PC software එකෙන් මේක externally USB connect කරන්න පුළුවන් හරි මෙතන තියෙනවා මේගොල්ලන්ගේ LCD display එක හරි මේක ඇතුලේ මේ බලන්න build quality එක කොච්චර ලස්සනද කියනවනම් තාමත්ම අනර්ග තත්ත්වයේ තියෙනවා මේ build quality එක මෙතන තියෙනවා fan එකක් මෙතන තියෙන output capacitors ටික තියෙනවා output එකේ capacitors ටික තියෙනවා මෙතන ඔයගලන්ට පේනවා ඇති මෙතන අර මම කිව්ව දීලා තියෙනවා මෙතන තියෙනවා ඔයගලගේ fuse එක මෙතන තියෙනවා relay එකක් මෙතන තියෙනවා inductor එකක් main inductor එක මෙතන තියෙනවා cooling fan එක මේකේ තියෙනවා මේ input ඒ කියන්නේ මේ voltages input connect එක මෙතන තියෙනවා temperature probe එක මේ පැත්තේ තියෙනවා මෙතන තියෙනවා real time clock එක real time කියන clock function එක දුකන මෙතන battery එකක් දාන්න තියෙනවා අපිට මෙතන තියෙනවා මේකට තමයි මම අර ඔයගලන්ට කලින් පෙන්නපු මේ මෙන්න මේ
මේ Wi-Fi මොඩියුල් එක හයි සම්බන්ධ වෙන මෙතන මේක මම ෆන්ක්ෂනලිටි ටෙස්ට් මේ ඒ කියන්නේ දෙවෙනි කොටසේදී assemble කරන වෙලාවේදී දෙවන ඒ කියන්නේ part 2 එකේදී මම මේ ගැන තේරම ඔයගලන්ට මේ කියලා දෙන්නම්. හරි. දැන් අපි මේක පැත්තකින් තියමු. මේක තමයි මේගොල්ලන්ගේ head unit එක. හරි. අපි මේක මෙහෙම වහලා මේක දැන්ට පැත්තකින් තියමු. මේක තියමුකෝ දැනට. හරි. මේක මෙතන පැත්තකින් තියමු. හරි. ඒ වගේම ඊට පස්සේ තියෙනවා ඔයගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා S4000 කියන මේක අපි ඊළඟට ගමු. මෙතන තියෙනවා මේ head unit මම අර කලින් පෙන්නපු head unit එකේ Wi-Fi module එක. මේක සාමාන්‍යයෙන් ගොඩක් අය මේක දැකලා ඇති. මේකේ විශේෂ දෙයක් නෑ. මේකේ Wi-Fi අර ESP මේකේ නම් තියෙන ESP121 කියන එක නෑ ESP12P ඉතාලම ජනප්‍රිය මේකක් තියෙන්නේ Wi-Fi module ESP12P කියන එක. මේක මෙන්න මේ කනෙක්ටර්ස් වලින් සම්බන්ධ කරලා තියෙනවා. මම මේකේ assembly වීඩියෝ එකේදී දෙවෙනි වීඩියෝ එකේදී දෙවෙනි කොටසේදී මේක ඔයගලන්ට දාන හැටි කියලා දෙන්න. right. දැන් අපි මේක ඇතුළට දාමු. ඊට පස්සේ තියෙනවා මේක සම්බන්ධ කරන මෙන්න මේ S4 ඒ වගේම කියන්න ඕන මේක වෙනමම ඕඩර් කරන්න ඕන. හරි. ඊළඟට තියෙනවා මේක මේ head unit එක සවි කරන enclosure එක. හරි. අපි මේක දැන් ගලවලා බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි. අපි මේක මෙහෙම දැන්ට පල්ලෙහෙන් තියමු. එතකොට මේ තියෙන්නේ මේක enclosure එක. මේ තියෙන්නේ මේක එළියට අරන් බලමු. එළියට අරන් මේකත් අපි පැත්තකින් තියමු. පහසුයි එතකොට. හරි. මේ තියෙන්නේ ඒකේ enclosure. ඒකේ ඉටිකොලයක් තියෙනවා. අපි මේ ඉටිකොලේ අයින් කරමු. ඉටිකොලේ අයින් කරාට පස්සේ මේකත් පැත්තකින් තියමු. දැනට මේ තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇති මේකේ enclosure එක. ඒ වගේම මේකේ තියෙනවා මේ දැන් කප්පල් තියෙනවා. ඕගලන්ට බැලුමට පේනවා ඇති මේක ඉතාම අනර්ග තත්ත්වයේ තියෙනවා. පවුඩර් කෝටින් කරලා හරිම ලස්සනයි. ඒ කියන්නේ බිල්ඩ් ක්වොලිටි එක අතින් ඉතාම අනර්ග තත්ත්වයේ තියෙන මේ පිටුපස්සේ මේකත් assembly වීඩියෝ එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් දාන්න එක. මෙන්න මෙතනට තමයි අපි දාන්නේ. මෙතනට අපි සම්බන්ධ කරන්නේ head unit එක. ඒ වගේම මේක ඇතුලේ මේගොල්ලෝ දීලා තියෙනවා ඇන අවශ්‍ය කරන ඇන දීලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේගොල්ලෝගේ මෙන්න මේ වයර්ස් දීලා තියෙනවා. එතකොට ඉන්න මේක එළියට ගමු. එතකොට මේකේ මේගොල්ලෝ මේ ස්විචස් දීලා තියෙනවා. මේ තියෙන on off switch එක AC මේක AC inputs මේ wires සේරම මේගොල්ලෝ දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේගොල්ලෝ දීලා තියෙනවා fan එක. ඒ වගේම මේක තමයි අර මම කියපු temperature probe එක සම්බන්ධ වෙන එක. ඒ වගේම මෙතන තියෙනවා fan controlling temperature එක අනුව fan controlling unit එක මේක වෙනමම මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේක සවි කරන්න අවශ්‍ය හැමදේම මේගොල්ලෝ මෙතන දීලා තියෙනවා. ඒ කියන්නේ මේක මෙතන මෙහෙම ගලවන්න තියෙන්නේ. ඔය දන්න ඇති මේ ගලවලා හයි කරන් තියෙන්නේ. මේක ගැන අපි දෙවෙනි කොටසේදී බලමු. මේක මේ assemble කරනකොට හරි. එතකොට මේක අපි අපහු සෑම හැම ඇණයක් පවාම මේකේ මේගොල්ලෝ දීලා තියෙනවා. හරි. දැන් අපි මේකත් මෙහෙම පැත්තකින් තියමු. ඊට පස්සේ තියෙන්නේ මේකට ගන්න මේකත් මම වෙනම අර මම කලින් කිව්වා වගේ මේකේ එන හැම දෙයක්ම වෙනම ඕඩර් කරන්න ඕන. මේක තමයි මේකට අවශ්‍ය power supply එක. මේකත් වෙනම ගන්න ඕන. අපි ගලවලා බලමු මේක. මේකේ තියෙනවා මේකත් මම මේ සෑම දෙයක්ම මම දරාස් වලින්ම ගෙන්න ගත්තේ. ඒ වගේම මේක තමයි මේගොල්ලන්ගේ main power supply එක. මේ power supply එක මේ පැත්තේ බැලුවොත් ඔයගලන්ට පේනවා power supply මෙතන තියෙනවා power supply එක model S660 කියන්නේ 60 volts. එතකොට මේකේ තියෙනවා AC input 110 220 volts plus or minus 15%. DC output එක ඇවිල්ලා 60 volts 10 amperes
60 volts 10 amperes made in China. මෙතන තියෙනවා 110 to 20 select switch එක. මේ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕන. දැන් ලංකාවේ 230 මේක default 230 දාලා ඉන්නේ. එතකොට මේකේ මේ පැත්තේ ඔයගලන්ට පේනවා ඇති. දැන් මෙතන පේනවා ඇති ඔයගලන්ට. මේකේ තියෙනවා මෙතන DC outputs ටික තියෙනවා. මෙතන තියෙනවා live එකයි neutral එකයි ground එකයි. මෙතන තියෙනවා potentiometer එකක් මේකේ output voltage එක හදන්න. ඒ වගේම මෙතන තියෙනවා LED bulb එකක් මේ indicator bulb එක. ඒ වගේම මේකේ මෙතන තියෙනවා cooling fan එකක්. මේක මේ enclosure එකටත් දීලා තියෙනවා cooling fan එකක්. ඒතර අපි මේක ගලවන්න අවශ්‍ය නැහැ. මේක ඒකට දානකොට ඒ කියන්නේ මේකේ මේ හොඳටම cool වෙනවා. right. මේක තමයි මේගොල්ලන්ගේ power supply එක. හරි. දැන් අපි මේ power supply එකට පැත්තකින් තියමු. ඉතින් මම අර මුලින් කිව්වා වගේ මේක සවිස්තරාත්මකව හැමදේම කොහොමද මේක කොහොමද මේ සවි කරන්නේ, මේකට මොනවද අවශ්‍ය කරන දේවල්, ඒ සියලුම ගැන සවිස්තරාත්මක වීඩියෝ එකක් ඔයගලන්ට අරගෙන ඉන්න අදහස් කරනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා යම් දැනුවත් වීමක් වුණා කියලා. ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝ ප්‍රයෝජනවත් වුණා කියලා. ඔයගොල්ලෝ කැමති නම් කරුණාකරලා subscribe කරලා like එකක් සමගින් bell icon එක ඔබන්න. ඉතින් ඔබ සියලු දෙනාට ස්තුතියි.